ඔයාලා හැමෝම බනානා ලීෆ් YouTube channel එකට බොහොම ආදරෙන් පිළිගන්නවා. අද මම ඉන්නේ වියට්නාම් වල හැනොයි සිටි එකේ තියෙන ආමි හොටෙල් එකේ. මේ රූම් ටුවර් එක පෙන්නන්නේ ඒක. මුලින්ම මෙන්න මෙහෙම දොර තියෙනවා. ඊළඟට වම් අත පැත්තේ මෙහෙම බාත්රූම් එක තියෙනවා. ඉන්සයිඩ් එක බැලුවොත් බාත් ටබ් එකක් තියෙනවා. කොමඩ් එක, සින්ක් එක, ඒ වගේම මෙතන අපිට ටූත් බ්‍රෂ්, පනාව, රේසර් කිට් එක, කොටන් බඩ්ස්, ෂවර් කැප්ස්, ඉඳිකටු නූලුත් තියෙනවා, සෝප් සහ ෂැම්පූ, බාත් ෆෝම්, ෂැම්පූ තියෙනවා. ඉතින් තව තියෙනවා ටවල්ස්, බාත් ටබ් එකේ හොට් වෝටර් තියෙනවා. දැන් මෙන්න මෙහෙම ක්ලෝසෙට් එකක් තියෙනවා. ඇතුලේ අපිට සේෆ්ටි ලොකර්ස් තියෙනවා. මේ පැත්තෙන් ගොඩක් ලොකු මිරර් එකක් තියෙනවා. ඊට පස්සේ ලැගේජස් තියාගන්න තැනක් තියෙනවා. ඊට පස්සේ මෙන්න මෙහෙමයි රූම් එක තියෙන්නේ. ටීවී එකක් තියෙනවා. එතන අර ෂෝ ස්පේස් එකක් තියෙනවා. ටී කොෆි හදාගන්න වෙනම දේවල් තියෙනවා. ඊට පස්සේ මෙන්න හැනොයි සිටි එක වීව් එක තමයි මං හිතන්නේ මෙතන ගොඩක්ම වටින දේ. ඒ වගේම අපිට තේ හදාගන්නත් ඕන කරන දේවල් තියෙනවා. කවුච් එකක් තියෙනවා. ස්ට්‍රෝබෙරි ෆ්ලේවර් ටී. මං හිතන්නේ මේ නෙස්කැෆේ වගේ කොෆි එකක්. ඕලු තේ එක. සීනි වෝටර් බොටල්ස් එහෙම තියෙනවා. ඉතින් දිගටම ඉන්න මගේ චැනල් එකත් එක්ක අපි ඊළඟට ගේන්නේ තවත් විශේෂ තැනක මේ වගේම රූම් ටුවර් එකකින් මං ඉක්මනටම එනවා. එහෙනම් බලපු හැමෝටම බොහොම ස්තුතියි.